සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. අද මම ඔයාලට ගෙනාවේ cheese garlic toast එකක්. මේකට mozzarella cheese, සුදු ලුණු, කරපිංචා, ගම්මිරිස්, ලුණු, පෙතිපන් සහ බටර් ටිකක් ඕන වෙනවා. මුලින්ම අපි සුදු ලුණු, කරපිංචා සහ බටර් එකට දාලා හොඳට කලවම් කරගන්න ඕනේ. මේක තමයි අපි පෙතිපන් වල ගාගන්නේ. මම මේකට බටර් මේ සැහැඳි දෙකක් ගත්තා. ඔයාලා මේකට රස අනුව ලුණු සහ ගම්මිරිස් දාගන්න. මේ තියෙන්නේ අපි හදාගත්ත ටෝස්ට් එක. ඉතින් තවත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් හමු වෙනකන් මාව subscribe කරලා තියාගන්න.